ඊට පස්සේ අපිට පුළුවන් අපේ principal component analysis එකට ගන්න. ඒ කියන්නේ අපි dimensions ටික අඩු කරන්න තමයි දැන් හදන්නේ. මම print PCA කියලා දාන්න. එතකොට අපිට ලේසි අඳුර ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙහෙම PCA එක initialize කරන්න. fit කරන්න ඕනේ අපිට මෙතන තියෙන features වලට. PAT. ඊට පස්සේ print p.shape. හරි. දැන් හැමතිස්සෙම මෙතන මෙන්න මේ features.shape එකට තමයි ඊළඟට අපි initialize කරන්න ඕනේ PCA වල number of components ගන්න. n_components. මේක සමාන වෙන්න ඕනේ minimum feature.shape. මේක ඔයාලට බලන්න පුළුවන් PCA documentation එකේ රසකට ගියොත් min feature.shape. ඊට පස්සේ PCA එකේ data ටික PCA.fit transform method එකෙන් අපිට ගන්න පුළුවන් මෙන්න මේ features ටික යවලා අපිට මේකේ use කරන්න වෙනවා explain variance ratio කියන function එක. ඔයාලට ඒක documentation එකේ ඔයාලටත් බලන්න පුළුවන්. මම මේ කරන්න documentation එකේ තියෙන ටික ඔක්කොම එකතු කරලා මේ function එකක් විදියට මෙතන function එක කියන්නේ cell එකට අපිට අවශ්‍ය පරිදි code by code line by line ගහන. එහෙමනම් අපිට පුළුවන් ඊට පස්සේ දැන් data ටික ගත්තා. cumulative sum pandas.series np.round ඔයාලට මේක බලා ගන්න පුළුවන් API එකට ගියොත් keras වල මම ඇතුළේ ලොකුවට explain කරන්නේ නැහැ මේක මොකද නිකන් අපිට PCA කියන්නේ පොඩි function එකක් ඉඳලා මේකේ ඇත්තටම තව eigen vectors කියලා ලොකු දේවල් ටිකක් තියෙනවා මේ details යනවා නම් එතකොට PCA අපිට මෙතන PCA මෙන්න මේක initialize කරගත්තේ මෙතන දෙන්න PCA.explain variance np.round මේක round කරන්න ඕනේ PCA.explain variance ratio dot cumulative sum round කරනවා 4 places වලට into 100 ඊට පස්සේ for loop එකක් යනවා index variance in enumerate. එතකොට අපිට මේක වෙන වෙනම මේ දෙකටම initialize කරගන්න පුළුවන් මෙතනින් එන values ටික. මෙන්න මේකෙන් එන values ටික මෙතනට දානවා. දාලා අපි එකකින් index එක වෙනමයි මෙන්න මේ variance එක වෙනමයි අපි ගන්නවා. ඊට පස්සේ variance එක අපි අරගෙන round කරනවා. තුනට. හරි index එකට දාලා variance එක අපි 1 by 1 ගන්නවා මෙන්න මේ enumerate කියන method එකෙන්. ඊට පස්සේ අපිට පුළුවන් variance එක අපි දැන් මෙතන දෙනවා variance විශාල හෝ සමාන වෙන්න ඕනේ මේ තියෙන අපි කොච්චර තොරතුරු ප්‍රමාණයක් retain කරගන්නවද කියන එක. ඊට පස්සේ number of components index print ඊට පස්සේ දෙන්න බලන්න components at 95% retention ratio number of components break. හරි දැන් අපි බලමු කොච්චර components ගණනක් අපිට ගන්න පුළුවන්ද කියලා. හරි ඔයාලට පේනවා මෙන්න මේ 95% ratio එකක් තියාගෙන අපිට ගන්න පුළුවන් components 855ක් පුළුවන්.
එහෙමනම් දැන් තමයි අපි PC එක හරියටම ඉනිෂියලයිස් කරගන්නේ. ඒතර PC එකට දෙන්න පුළුවන් මෙතන number of components. දැන් අපි dynamically තමයි ගන්න. අපි ඒක hard code කරන්නේ නැහැ. ඒතර number of components equals වෙනවා මෙන්න මේ number of components වලට. ඊට පස්සේ random state එකක් ඔයාලා කැමති විදිහට දෙන්න පුළුවන්. 0.5 svd solve. මේක මේ මෙයාලා දීලා තියෙන තව ආගියුමන්ට් එකක්. මේකේ solve එක full කරාම තමයි මට ඇත්තටම results හොඳට ආවේ. ඊට පස්සේ iterated power කියන ආගියුමන්ට් එක දෙන්න 500. ඊට පස්සේ මෙතන pca.fit features x එනවා pca.transform features. හරි ඒක කිසිම අවුලක් නැතුව රන් වුණා.